කොහොමද boys and girls? ඔන්න ඉතින් අද ඉතින් යාළුවනේ ඉතින් රුපියල් 21000කට වගේ ඉතින් සුපිරි වාසි ඇකවුන්ට් එක තමයි ඔයගොල්ලෝ thumbnail එකේ ඉතින් දකින්න තියෙන්නේ. මොකද්ද ඇකවුන්ට් එක කියලා ඉතින් මේ ඉතින් ඔයගොල්ලන්ට ගන් කලෙක්ෂන් එක විතර සුපිරි කිව්වට ඉතින් ගන් කලෙක්ෂන් එක විතරක් නෙවෙයි ඉතින් මේකේ බන්ඩල් කලෙක්ෂන් එක ඉතින් ඉමෝට් කලෙක්ෂන් එහෙම සුපිරියම පට්ට පහරක් තමයි ඉතින් මේකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ අනිවාර්යෙන් වීඩියෝ චුට්ටක්වත් ස්කිප් කරන්න එපා. ඉතින් මේකේ තියෙන කලෙක්ෂන් ටික හරියටම ඔයගොල්ලන්ට බලා ගන්න ඕන නම් එන්න අනිවාර්යෙන් ඉතින් මගේ channel එක subscribe කරන එක බෙල් එක all දාගෙන අනිවාර්යෙන් TikTok channel එක follow කරන්න ඒවා යාළුවෝ share කරන්න අනිවාර්යෙන් මේ support එක ඕනේ. අනිවාර්යෙන් මේකේ reach එක පොඩ්ඩක් හදා ගන්න. ඉතින් අනිවාර්යෙන් ඉතින් මේකේ subscribe එක ඉතින් follow එක ඉක්මනට වෙනම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඉක්මනට නම් මං ඉතින් ඔයගොල්ලන්ට මගේ ගානේ account එක අනිවාර්යෙන් give away දෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් ඉතින් මාත් එක්ක set වෙලා ඉන්න. ඉතින් account එක ඔයගොල්ලන්ට අනිවාර්යෙන් දිනා ගන්න ඕන. ඉතින් අපි ඉතින් වැඩි කියවන්නේ නැතුව ඉතින් අපි ඉක්මනට අපේ මේ account එක ඉතින් කලෙක්ෂන් පැත්තට ගිහිල්ලා බැලුවොත් ඉතින් මේ බන්ඩල් පැත්තට ගියොත් ඉතින් සේරම ෆුල් බන්ඩල් තියෙනවා 195ක් තියෙනවා බන්ඩල් වලට ෆුල් බන්ඩල් වෙනවා. ඉතින් බන්ඩල් පහක් තියෙනවා, කොණ්ඩ තියෙනවා 217ක්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් අනිවාර්යයෙන්ම අවශ්‍ය කරන කොණ්ඩ ටික තියෙනවා. ඔයගොල්ලන්ට ඉතින් පර්පල් ෂර්ට් බන්ඩල් එකේ කොණ්ඩ තියෙනවා බලන්න පුළුවන්. මාස්ක් පැත්තට ගියොත් ඉතින් පිස්සු වගේ වෙන ඉතින් මාස්ක් සෙට් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් eye effect පැත්තට ගියොත් eye effect තියෙනවා ඉතින් 51ක් ඉතින් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ෂර්ට් තියෙනවා ඉතින් 412ක්. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඒ කියන්නේ බන්ඩල් ඉතින් 412ක් තියෙනවා කියන්නේ ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න. ඉතින් ඒ කියන්නේ පරණ එලයිට් උත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් නිකන් වීඩියෝ එක ඉතින් නෝමල් එකේ පේනවා. ඉතින් ඒක බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඉතින් පට්ටම කලෙක්ෂන් එකක් තියෙන ඇකවුන්ට් එකක් තමයි. ඉතින් කයිසන් පැත්තට ආවොත් ඉතින් ගෝල්ඩ් කයිසන්ක් තියෙනවා. ඉතින් රෝ පෑන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් කයිසන් පැත්තෙන් ඔයගොල්ලන්ට ඇකවුන්ට් එක අනිවාර්යෙන් අවශ්‍ය කරන අයිටම් සෙට් එකම මේ ඇකවුන්ට් එකේ තියෙනවා. සපත්තු 261 තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඉමෝට් පැත්තට ආවොත් තියෙනවා. ඉතින් ඉමෝට් 65ක් තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙන ඇකවුන්ට් එකක් තමයි. ඉතින් මේකත් ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නේද? ඉතින් හරි ඉතින් ඒ වගේම ලොබි එන්ට්‍රි දෙකක් තියෙනවා. ලොබි එන්ට්‍රි දෙකක් තියෙනවා. ඉතින් පට්ටම වාසිය මොකද මම දෙකම එකද? ආ නෑ දෙක දෙකක්. ඒ වගේම ඉතින් බෑග් පැත්තට ආවොත් ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන බෑග් සෙට් එක තියෙනවා. ඒ වගේම ඉතින් ආයි ඉතින් මැච් එකට එන්ට්‍රි වෙන්න ඉතින් පෑඩ් දෙකක් තියෙනවා. ඉතින් ඔය වෙහිකල් ස්කින් නෝමල් එකේ තියෙන ඉතින් බැනර් ලෝගෝ නම් ඒක ෂේප් එකේ තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන්. අනිත් ඒවා ටික නම් ඉතින් වැඩක් නෑ. ඉතින් බලලා ඉතින් අපි කොහොමද ගන් පැත්තට ගියොත් ඉතින් මේ ගන් කලෙක්ෂන් එකට ගියොත් ඉතින් ඔයගොල්ලන්ට M four A one එකට තියෙන සුපිරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් අම්මා තියෙනවා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙකක් තියෙනවා. නෑ ග්‍රෑන්ඩ් ප්‍රයිස් නෙමෙයි මේක මොකක් හරි ඉන්ටර්වීව් සීන් එකක් වෙනවා. මට ඒක හරියටම මතක නෑ. ඉතින් M four A one එකට සුපිරි ඉතින් තියෙන ස්කින් දෙකක් තියෙනවා. ඉතින් ඒකේ ඒකටත් ඉතින් Evo AK එක තියෙනවා. ඉතින් ස්කා එකත් ඉතින් Evo ස්කා එක තියෙනවා. මම ඉතින් ලෙජන්ඩ් තියෙනවා ගොඩක්. මේ ගමන ඔය ගන් කලෙක්ෂන් එක පහරක් ඉතින් ඔයගොල්ලන්ගේ ඉතින් මෙන්න ඉතින් ග්‍රෝසර් එකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා. ඒ වගේම ඉතින් Evo ග්‍රෝසර් එකක් තියෙනවා ලෙවල් 4 ඉතින් ෆාමසි එකේ ලෙජන්ඩ් තියෙනවා. XM8 එක Evo XM8 එක තියෙනවා බලා ගන්න පුළුවන්. පැරකෝල් නෙමෙයි මොකද්ද මේක AN94 ගන් ස්කින් එකක් සුපිරිම ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නෙමෙයි ඉතින් නෝමල් ලෙජන්ඩ් එකක් තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන්. අනිත් ගන් සෙට් එක ඉතින් නෝමල් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ස්නයිපර් නේ මොකද්ද රිෆල් පැත්තට ආවොත් ඉතින් SK SVD wood pack කියලා ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන තරමින් හොඳ කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ වුඩ් පැක් එකටත් ඉතින් වුඩ් පැක් එකට ඉවෝ නෑ. ඉතින් ඉවෝ එකක් තිබ්බම පට්ට පහරක් තමයි ඉතින් මැෂින් ගන් ගත්තම බලලා යන්න. ඉතින් මැෂින් ගන් එකෙත් ඉවෝ එකක් තියෙනවා. ඔව් මැෂින් ගන් එකෙත් ඉවෝ ගන් එක තියෙන අලුතෙන් ආපු ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ UMP පැත්තට ආව සකුරා UMP එක තියෙන ඉතින් බලා ගන්න පුළුවන්. MP5. Super custom MP5 එක තියෙනවා. VSS එකත් ඉතින් ඔයගොල්ලෝ රැපර් VSS එක තියෙනවා. ඒක MP40 Max ඉතින් ඇකවුන්ට් එක ඉතින් ඒ වගේම MP40 පෝකරේ තියෙනවා. ඉතින් බ්ලූ පෝකරේ වගේ P90 එකට ගත්තොත් ඉතින් P90 එකත් ඉතින් සුපිරි ස්කින් එකක් තියෙනවා. තොම්සන් එකට ලෙජන්ඩ් එකක් තියෙනවා. ඉතින් වෙක්ටර් ඩබල් එකක් තියෙනවා. ඉතින් සුපිරි ස්කින් එකක් Mac 10. ඔව් ඒ සෙට් එක සුපිරි වෙනවා. හයි ෂූටින් පැත්තට ආවොත් ඉතින් සුපිරි ස්කින් තුනක් තියෙනවා. මෙන්න මේ දෙක නම් සුපිරිම ස්කින් දෙකක්. ඉතින් ඒකත් එක්කම ස්පාස් එක පැත්තට ආවොත් ඉතින් ස්පාස් එකේ ලෙජන්ඩ් එකක් තියෙනවා. ඒකම ඉතින් දෙකේ සුටි පැත්තට ආවොත් ඉතින් ගෝල්ඩන් එකක් තියෙනවා. වන් පන්ච් මෑන් එකත් ඉතින් ගොඩක් කට්ටිය ගොඩක්ම ඉතින් වන් පන්ච් මෑන් එකට තමයි ඉතින් වන් පන්ච් මෑන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එක ඉතින් බලමු. ඉතින් මැක්ස් 7 මැක්ස් 7 එකෙත් ඉතින් හොඳ ලෙජන්ඩ් ටිකක් තියෙනවා. ඉතින් ට්‍රෝ ගන් එකෙත් තියෙනවා. අම්මෝ බ්ලූ ගන් එක චාටර් ගන් එක චාටර් ගන් එකටත් ස්කින් එකක් තියෙනවා. ඉතින් AW M82B ඒවා ටික ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ස්කින් ටික තියෙනවා. ඒවල ලෙජන්ඩරි. මෙට්‍රෝ ලෙජන්ඩ් එකක් තියෙනවා. ඔව් AW එකත් තියෙනවා.. VSK අලුතෙන් අදුවන්නේ. මෙන්න මේකට ස්කින් එකක් තියෙන. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ආවොල් ෆිස්ට් ස්කින් පෙන්වන්න බැරි වුණා. ෆිස්ට් ස්කින් එකක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නෑ. ගොඩක් කට්ටිය අතරම මගේ පර්සනල් පැත්තෙන් බැලුවොත් ඉතින් මම වැඩියෙන් මාස ඉතින් ෆිස්ට් ස්කින් එක තමයි. ඉතින් මෙන්න මේ ෆිස්ට් ස්කින් එක ගැන වන් පන්ච් මෑන් එකේ ෆිස්ට් ස්කින් එක. ඔයගොල්ලොත් ඉතින් වැඩියෙන්ම ආස මොකද්ද ෆිස්ට් ස්කින් එක කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මගේ නම් වන් පන්ච් මෑන් ස්කින් එක ඉතින් ඇකවුන්ට් එක ගත්තට දැන් තමයි දැක්කේ ඒ ස්කින් එක තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඉතින් ඔයගොල්ලෝ ගන්නවා නම් අනිවාර්යයෙන්ම මට WhatsApp message එකක් දාන්න. ඉතින් මගේ නම්බරේ ඉතින් TikTok එකේ තියෙන YouTube එකේ තියෙන දෙකේම ඉතින් බයෝ එකේ තියෙන අරගෙන කමෙන්ට් බොක්ස් එකේ ඉතින් ඔයගොල්ලෝ ගන්න දන්නවා. ඉතින් ගන්න තියෙන දේ ගන්න අරන් මැසේජ් එකක් දාපන්. ඉතින් මෙන්න මෙහෙම තමයි ඉතින් ගන් කලෙක්ෂන් එකේ තියෙන පට්ට පදරි ගන් කලෙක්ෂන් එකක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇකවුන්ට් එකේ ඉතින් තාම මේකේ බලන්න ගියොත් ඉතින් අපිට ප්‍රොෆයිල් එක පැත්තේ සීසන් 16 ID එකක් තියෙන. ඉතින් ලෙවල් 71 ඉතින් ලයික් තියෙන 18914ක්. ඉතින් අවුරුදු 6ක් පමණයි කොහොමද ප්‍රයිම් 7 ඇකවුන්ට් එක ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රයිම් 4 යන්න තව චුට්ටයි තියෙන. කියන්නේ ජෙම් 30000ක් වරන් තව ටොප් කරන්න තියෙන. ඉතින් ඒකත් එක්කම මෙම්බර්ෂිප් පැත්තට ගියොත් ඉතින් තව මන්ත්ලි තියෙනවා දවස් 168කට වගේ වීක්ලි තියෙනවා. ඉතින් වීක් නම් තව දවසකට වගේ තමයි තියෙන්නේ ඉවරක් නෑ. වීක් නම් තව දවසකට තියෙන්නේ. ඉතින් මන්ත්ලි නම් තියෙනවා ඔයගොල්ලන්ට ඇති වෙනවා තව අවුරුදු භාගයකට වගේ තියෙනවා. ඉතින් හරි ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ඇකවුන්ට් එක ගන්න හිතාගෙන ඉන්නවා අනිවාර්යයෙන් මාව කොන්ටැක්ට් කරාගෙන ඉතින් මගේ නම්බර් එකකින් බයෝ එකේ සහ ඉතින් කමෙන්ට් බොක්ස් එකේ තියෙනවා. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම මාව කොන්ටැක්ට් කරාගෙන මේ ඇකවුන්ට් එක විතර නෙමෙයි ඔයගොල්ලෝ තව ඕන ඇකවුන්ට් එක නැත්තම් ඔයගොල්ලෝ ඇකවුන්ට් එක විකුණ ගන්න හරි ඉතින් මාව කොන්ටැක්ට් කරා ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. ඉතින් නෑ බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අපි දැනට ගිහිල්ලා ඉතින් මේක තවත් මොකක් ඇකවුන්ට් පිළිවෙලින් අපි පස්සේ සෙට් වෙමු. බයි බයි. එහෙනම් අපි දැනට ගියා.